Bhashana හරිසම් YouTube channel එකේ 2019 ජනවාරි මාසේ Photoshop tutorial එකත් එක්ක එකතු වෙලා ඉන්නේ යාළුවෝ හැමෝම. ආයිබෝන් කියලා පිළිගන්න අද tutorial එකට අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ කොහොමද මෙන්න මේ වගේ effect එකක් ගොඩක් easyම ලබා ගන්න සහ ගොඩක් ඉක්මනින් ලබා ගන්න කියලා. ඔයාලට පුළුවන් මම පළලා description එකේ දාලා දෙන link උඩ press කරලා මේ website එකට එන්න. ඊට පස්සේ ඔයාලට මෙයාගේ download කියලා button එකක් පෙන්නනවා. මේ button එක උඩ press කරාම අපිට මෙන්න මේ වගේ file එකක් download කරන්න හම්බ වෙනවා. ඉතින් මේ ෆයිල් එක නැතුව අපිට අපේ වැඩේ කරගන්න බෑ. ඉන්න මේක ඔයාලා අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මේ ඩවුන්ලෝඩ් වෙච්ච ෆයිල් එක උඩ රයිට් ක්ලික් කරලා extract here වලට එන්න. එතකොට මෙයාගේ පොඩි progress bar එකකින් මේක progress එකක් පෙන්නලා අපිට මෙයාගේ normal folder එකක් හැදෙනවා. මේ folder එක open කරාම අපිට mockup.tsd කියලා ෆයිල් එකක් තියෙනවා. දැන් අපිට කරන්න තියෙන්නේ Photoshop open කරගෙන file open වලට ගිහලා අපි download කරගත්ත තැනින් ඒ .tsd ෆයිල් එක ඕපන් කරගන්න එක. ඔන්න දැන් අපිට මෙන්න මේ වගේ ඉමේජ් එකක් බලා ගන්න පුළුවන්. මේ ඉමේජ් එක ඇතුළේ අපි අර දැක්කා .tsd කියලා ෆයිල් එක්ස්ටෙන්ෂන් එකකින් ඉවර වෙන ෆයිල් එකක්. මේ එක්ස්ටෙන්ෂන් වලට කියන විශේෂ නමක් තියෙනවා. මේ නම තමයි mockup කියන එක. මේ mockup වල විශේෂත්වයක් තියෙනවා. ඒ විශේෂත්වය තමයි දැන් මේ පින්තූරේ මෙතන කෑන් එකේ තියෙන AD කියලා. අපි මේක AD කියන එක අයින් කරලා අපිට වෙනත් මොකක් හරි ඉමේජ් එකක් නැත්නම් වෙනත් මොකක් හරි වචනයක් ටයිප් කරොත් ඒ වචනෙටත් මේ ඉෆෙක්ට් එක ඒ විදිහටම ලබා දෙන්න පුළුවන් වීම තමයි මේ මොකප් වල විශේෂත්වය. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කරන්නේ මෙන්න මේ ඉමේජ් එක හදන හැටි ගැන. ඉතින් මේ ඉඳලා ඒකට අදාළ මොකප් ෆයිල් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේ මොකප් එකේ තියෙන ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක හොයාගන්න එක. මේක ගොඩක් ලේසි වැඩක්. ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම මෙන්න මෙතන දිහා හොඳට බලන එක. මේකට කියන්නේ layer palette එක කියලා. මේ layer palette එකේ තියෙන මෙන්න මේ වගේ icon එකක් එක්ක පුංචි image එකක්. මේ image එක තමයි smart object එක. අපි මේක edit කරද්දී නැත්නම් අපේ වෙනස්කම් කරන්න ඕන smart object එක. උදාහරණයක් විදිහට අපි හිතමු smart object එකේ මේක AD කියන එක අයින් කරලා BC කියලා type කරා කියලා. එතකොට මේ BC කියන එක මේ බෝතලේට ඉබේම එනවා. ඉතින් මේ ක්‍රමයෙන්ම තමයි අපි අද effect එක හදන්නේ. ඔයාලට smart object එක හොයාගන්න එක තමයි පොඩ්ඩක් අමාරු වෙලා තියෙන්නේ. ඒකටත් වඩා පුළුවන් මේ image එක බලන්න. ඒ වගේම ගොඩක් වෙලාට මේකේ තියෙන design edit this මේගේ වචන වලින් එන්න මේක හොයාගන්න ලේසි. හොයාගත්තට පස්සේ වඩා පුළුවන් ඒ image එකේ thumbnail එක උඩ double click කරන්න. එතකොට අපි මේ වගේ වෙනත් window එකකට අරන් යනවා. මේක තමයි මුලින් දැක්ක window එක. මේ තියෙන්නේ දෙවෙනියට දැක්ක window එක. දැන් මෙතන අපි ගන්න හැම වෙනස්කමම මේකට ඉබේම යනවා කියලා මම කලින් කිව්වා. දැන් අපි බලමු මේක කරලා මම edit fill වලට ගිහිල්ලා content වලට color ගිහිල්ලා මේ color එක press කරලා okay press කරලා ඕකේ ප්‍රෙස් කරනවා. දැන් අපිට මේ කලර් එකෙම මේක ෆිල් වුණා. ඉතින් දැන් මම ආයි මේ ඉමේජ් එකට ආවොත් ඔයාලට පේනවා මෙතන AD කියන එක එහෙමම තියෙනවා. අපි මෙතන කරපු වෙනස්කම මෙතන හරියටම ඇවිල්ලා නැහැ. මේකට හේතුව තමයි අපි මේක සේව් කරන්න ඕන. ෆයිල් සේව් වලට ගිහලා ඔයාලට සේව් කරන්න පුළුවන්. නැත්නම් කීබෝඩ් එකේ control key එකත් එක්ක S ප්‍රෙස් කරන්න පුළුවන්. දැන් මම සේව් කරාම වෙනද සේව් කරපු විදිහ නෙමෙයි සේව් වුණේ. වෙනද නම් අපි සේව් කරද්දි සේව් කරන තැනක් එනවා. ඒ වගේම මෙතන updating smart object කියලා වෙනද එන්නේ නැහැ. අද මෙහෙම එකක් ආවා. මේකට හේතුව තමයි අපේ අර ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක වෙනස් වෙච්ච එක. දැන් අපි මෙතන ගියොත් ඔයාලට වෙනවා මෙතන AB කියන ටෙක්ස්ට් එක නැතිලා තියෙනවා. ඔයා හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයා මෙතන කරන වෙනස්කමෙන් පස්සේ අනිවාර්යයෙන්ම ෆයිල් සේව් වලට ගිහලා මේක සේව් කරන්න නැත්නම් කීබෝඩ් එකේ control S press කරන්න. දැන් අපිට පුළුවන් මෙතන කැමති විදිහකට ඩිසයින් එකක් හදාගන්න. දැන් මම හදන්නේ මෙන්න මේ වගේ අවුට්පුට් එකක් නැත්නම් මේ වස බෝතලේ. ඉතින් ඒකට මම edit fill වලට ගිහලා background එකට white කියන එක select කරලා okay press කරනවා. දැන් අපිට මේකේ සුදු පාට පසුබිමක් හම්බ වෙනවා. දැන් අපිට පුළුවන් මේකට කැමති ඉෆෙක්ට් එකක් කැමති ටෙක්ස්ට් එකක් ලබා දෙන්න. දැන් මම අපේ වැඩේට අවශ්‍ය ඉමේජ් එකක් තියෙනවා. ඒක ඕපන් කරගන්න හදන්නේ Photoshop වලට. මේක ඕපන් කරද්දී අපේ අර ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකෙන් ගත්ත window එකේ තමයි ඉන්න ඕන. ඊට පස්සේ file place embedded වලට ගිහලා ඔයාලට අවශ්‍ය ඉමේජ් එක insert කරගන්න ඕන. ඉතින් මම මෙතන මෙහෙම ඉමේජ් එකක් දැම්මා කියලා ඔයාලට කිසිම ගැටලුවක් එන්නේ නැහැ. ඉෆෙක්ට් එක ඒ විදිහටම වැඩ කරනවා. ඊට පස්සේ මම keyboard එකේ shift key එකත් alt key එකත් press කරගෙන මේකේ size එක පොඩ්ඩක් අඩු කරගන්නවා. ඊට පස්සේ ඒක මේ විදිහට center කරලා මේ හරිය උඩ press කරනවා. දැන් අපිට පුළුවන් මේකේ අවශ්‍යතාවක් තියෙනවා නම් type කරන්න. මම මේ විදිහට මෙතන තියෙන button එකට press කරලා type tool එක අරගෙන මෙතන ඕනෑම තැනක press කරනවා. එතකොට අපිට මේ වගේ type කරන්න අවස්ථාවක් හම්බ වෙනවා. මෙතන මම සිංහල ෆොන්ට් එකක් දැන් අරගෙනයි තියෙන්නේ. මෙතන මම එහෙම type කරාම සිංහලෙන් type වෙනවා. අපිට කැමති වචනයක් මේකේ type කරන්න පුළුවන්. මම color එක black දෙනවා. දීලා මට අවශ්‍ය සිංහල ෆොන්ට් එකේ මම අපුරු දෙක type කරනවා. මේ විදිහට. ඊට පස්සේ ඒක මේ විදිහට ටික් උඩ press කරලා මේක confirm කරගන්න පුළුවන්. දැන් මම ආයෙත් මෙතන move tool එකට ගිහිල්ලා මේක මේකත් එක්ක නිවැරදිව ලොකු කරගන්නවා.
මම shift key එකත් press කරගෙන look කරාම මේක size එකට හානියක් වෙන්නේ නැතුවම මොනවම දැන් මගේ වැඩේ ලෑස්ති කරගෙන තියෙන්නේ. දැන් අපි control key එකත් එක press කරගෙන මේක save කරගන්න. දැන් අපි ආයෙත් අර image එකට ගියාට පස්සේ අපිට පුළුවන් මේ විදිහට අපේ image එක ගොඩක් සාර්ථකව තියෙනවා බලා ගන්න. දැන් අපිට ඕන නම් මේකට තවත් effects add කරන්න පුළුවන්. මට color correction කරගන්න ඕන නම් ඒව add කරන්න පුළුවන්. නැත්නම් වෙනත් මොහොත දෙයක් කරන්න ඕන නම් මෙතෙන්ටම add කරන්න පුළුවන්. ඔයාලට මේ ඇතුලේ තියෙන content එක වෙනස් කරගන්න ඕන නම් මේ window එකෙන් තමයි මේක වෙනස් කරගන්න ඕන. දැන් අපි මේක normal file එකක් නැත්නම් normal image එකක් විදිහට save කරගන්න කරන්න ඕන. file save as save වලට නෙමෙයි save as වලට ගිහිල්ලා කැමති තැනක් දෙන්න. ඊට පස්සේ කැමති නමක් දෙන්න. මම මෙතන දැන් image කියලා දෙනවා. ඊට පස්සේ save as type කියන උඩ press කරලා JPEG image කියන උඩ press කරන්න මේ විදිහට. ඊට පස්සේ save දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ dialog box එක ආවම okay press කරන්න. ඊට පස්සේ මෙතන save වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉවර වුණාට පස්සේ අපිට මේ යගේ image එකක් බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලුවාට ගොඩක් ස්තුතියි. ඔයාලට ඊළඟ Photoshop tutorial එකකින් දැනගන්න ඕන දේ පිළිබඳව බලෙන් comment කරන් යන්න. ඒ වගේ මේ comment එක උඩින් තියෙන රතු පාට subscribe button එක උඩ press කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ යාළුවන්ට බලන්න share කරන්න. ගිහින් එන්න මම භාෂණ හරිස්සන්ද YouTube channel එකේ